ආදර්ශයක් දෙනවා. අපේ ස්වාමීන් වහන්ස මා පෙර මතක් කළ පරිදි ධර්මයේ විකෘති කරන්නාට අත්වන ඉරණම, ඒ වගේම විඳින්නට වන කර්ම විපාක මොනවද ස්වාමීන් වහන්ස? බුදුරජාණන් වහන්සේගේ ධර්මය තමන්ට කැමති කැමති ආකාරයෙන් විකෘති කරන්නා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා නෝන. රජ කෙනෙක් කෙනෙකුට මරණ දඬුවම් පනවනවා. ඒ රජ කෙනා මරණ දඬුවම් පනවනවා. මරණ දඬුවම් පනවලා දැන් අද එයාගේ හිස ගස අදානවා. එතකොට ඒ වදකයෝ ඇවිල්ලා මෙයාව හිරගෙදරින් අරගෙන ඉස්සෙල්ලාම යව නාවනවා. නාවලයාට සුදු ඇඳුමක් අන්දනවා. සුදු ඇඳුමක් අන්දලා යාට වදමල් මාලාව දානවා. වදමල් මාලාවක් දාලා නෝනා වදක බෙරය හඬවෙමින් මුළු නුවර වටාම අරන් යනවා. මුළු නුවර වටාම අරන් ගිහිල්ලා අර හිස ගසලා දාන කොටේට ගෙනල්ලා බෙල්ල තියලා හිස ගසා දාන්න යද්දි එයා කොයිසා වේදනාවක් විඳිනවද? එවැනි දසදහස් ගුණයක දුකක් එයා විඳිනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එතෙන් විකෘති කරන කෙනා. ඒ නිසා නිරේතුරුවම සමාජය කොච්චර ධර්මයේ විකෘති කළත් පින්වත් ධර්මයේ ශ්‍රවණය කරන ඔබ බුද්ධිමත් නම් බුදුරජාණන් වහන්සේට අදාළව ඔබ හිතනවා නම් කොහොමද හිතන්නේ? මේ බණ කියන මේ හාමුදුරුවෝ කියන දේ ඔබ පිළිගන්න එපා. මොකද සමාජයේ අන්තගාමීව අපි කෙරෙහි ඇලුන පිරිස ඉන්නවා. ඒ අය නිරතුරුව ගොඩාක් අපි වර්ණනා කරනවා. මේක සනෝන සංඝ සමාජයේ සමගියට සුදුසු දෙයක් නෙමෙයි. මොකද මට දැන් ගිය සුමානේ කවුරු හරි මහත්තෙක් මං දේශනා කරපු බණක් පොතක් හැටියට ගහලා නොමිලේ බුදුන මහත්තයෙක් මට පොතක් ගෙනත් දුන්නා. ඒ පොතේ ස්තුතිය කියන කාරණේදී දානවා අතිපූජ්‍ය රාජගිරියේ අරියඥාන මහතෙරුන් වහන්සේ කියලා. නෝනා මට මහතෙරුන් වහන්සේ කිව්වොත් ගෞරවණීය අර මහානායක ස්වාමීන් වහන්සේලාට මොකද්ද කියන්නේ? මම වස් 10ක හාමුදුරුවෝ කෙනෙක්. මට මහතෙරුන් වහන්සේ කියලා අතන ලියනවා නම් නෝනා නිකායේ උත්තරීතර මහානායක ස්වාමීන් වහන්සේ කෙනෙකුට මොකද්ද කියන්නේ? මෙවැනි වැඩ නෝනා නිරේතුරුවම සංඝ සමාජයේ අසමගිය උදසා හේතු වෙයි. මොකද හැම කෙනෙක්ම මට කැමති නැහැ. ඒතකොට මේ අකමැති කෙනෙක් අර පොතේ තියනවා දැක්කා මහතෙරුන් වහන්සේ කියලා නෝනා තවත් ද්වේෂේ වැඩි වෙනවා. මොකද එයා කැමති නැහැ ඒකට. මොකද ධර්මානුකූලව මට මහතෙරුන් වහන්සේ කියලා කියන්න බෑ. මම වස් 10ක හාමුදුරුවෝ කෙනෙක්. මට මහතෙරුන් වහන්සේ කියනවා නම් අවුරුදු වස් 50ක් තියෙන ස්වාමීන් වහන්සේ කෙනෙකුට මොකද්ද කියන්නේ? ඇයි මෙහෙම වෙන්නේ? අපි කියන ධර්මය ධර්ම විනය බහ බලන්නේ නැහැ. ඒතර ඒ නිසා නිරේතුරුවම එවැනි තැන්වලදී නෝනා සංඝ සමාජයේ බරපතල ආකාරයෙන් අසමගිය සකස් වෙනවා. ඒ නිසා සංඝ සමාජයේ අසමගිය සකස් වෙනවා නම් නෝනා කවදාක්වත් අසමගිය සකස් වෙන ආකාරයෙන් කටයුතු කරන්නාට සමාවක් ලැබෙන්නේ නැහැ. ඒ අසමගිය බරපතල ආකාරයෙන් ආනන්තරීය පාප කර්ම දක්වාම දිවෙන සංඝ ભેද කරා යන්න පුළුවන්. ඒ නිසා නිරේතුරුව ගිහි පිංගතුල්ලා දක්ෂ වෙන්න ඕනේ. මොන දේ කළත් නිරේතුරුවම ධර්ම විනයට අදාළ වේදේ කරන්න. යම් ස්වාමීන් වහන්සේ කෙනෙක් මහතෙරුන් වහන්සේ කියලා හඳුන්වනවා නම් ඒක අයිති නොනාර වස් 25කට වැඩි අර ජේෂ්ඨ ස්වාමීන් වහන්සේලාට. අපිව හඳුන්වන්න බැහැ එහෙම. ඒත් අපිව හඳුන්වන්න ගියොත් නෝනා සංඝ සමාජය අතර බලපතල බෙදීම අසමගියන් ඇති වෙනවා. එන අපි නිරේතුරුවම මගේ භික්ෂු ජීවිතේ මං හැම වෙලාවම සංඝ සමාජයේ ભેදයක් ඇති වෙන තැනදී කොතනකවත් කටයුතු කරන්නේ නැහැ. අපිට එහෙම කරන්න බෑ. බුදුරජාණන් වහන්සේම කරන්න එපා කියලා තියෙනවා.